අයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද මම ඔයාලට අරගෙන ආවේ ගෙදරදීම හදාගන්න පුළුවන් පහසුවෙන්ම හදාගන්න පුළුවන් එළවලු වර්ග 7ක් එකතු කරලා රසවත් බිරියානි එකක් තමයි. මේක 3-5 වර්ග එකතු කරලා නැහැ. ඉතින් පුංචි දේවල් ටිකක් තමයි අවශ්‍ය වෙන්නේ. ඔයාලා කැමති එළවලු වර්ග එකතු කරලා මේ රසවත් බිරියානි එක හදාගන්න පුළුවන්. එළවලු විතරක් කන අයට මේක ගොඩක් වැදගත්. ඒ වගේම මතක් කරනවා ඔයා තාමත් malee Silva මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලම තියාගන්න. හරියනම් අපි යමු වීඩියෝ එකට. මේ තියෙන රසවත් බත් එක හදාගන්න අවශ්‍ය දේවල් තමයි ඉතින් එළවලු වර්ග 7ක්, අල, කැරට්, තක්කාලි, ලුණු කොළ සහ සුකිනි, ඒ වගේම ගෝවමල්, වට්ටක්ක කියන ටික තමයි මම එකතු කරගත්තේ. ඉතින් වට්ටක් හදාලා ඔයාලා නම් කවදාවත් බිරියානි එකක් කාලා නැති ඇති. ඉතින් මේක හදලා බලන්න. ඉතාලම රසවත් විදියට අපි මෙන්න මේව තමයි පටන් ගන්නෙ. ඉස්සෙල්ලාම බටර් ටිකක් මේ විදියට බැද ගන්න ඕනේ. ලුණු, ගාගත්තු සුදු ලුණු සහ ගාගත්තු ඉඟුරු මේ විදියට රන්වන් පාට වෙන්න අපි බැද ගන්න ඕනේ. බටර් ග්‍රෑම් 20ක් විතර මම මෙතෙන්ට අරගෙන තියෙනවා. ඒකෙන් තමයි බැදගන්නේ. ඉතින් ඔයාලට කැමති නම් මේකට එළවලු තෙල්, එහෙම නැතිනම් දුන් තෙල්, ඒ වගේ දෙයක් වුණත් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මම මේකට විශේෂයෙන් එකතු කරගෙන තියෙනවා පෙරුම් කායන් කුඩු. ඉතින් ඔයාලට පුළුවන් නම් මේකට එකතු කරගන්න. ඒක බත වියලා අවසානයේදී තමයි බලා ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම ලුණු දිහි ගෙඩියක් අවශ්‍ය වෙනවා. ලුණු දිහි ගෙඩියක් නැත්නම් ඔයාලට පුළුවන් මේකට අඹ අච්චාරු කෑලි දෙකක් එකතු කරගන්න ඒ අවස්ථාවට. දැන් මේ වෙලාවේ මම ලුණු කොළ හැර අනිත් ඔක්කොම එළවලු ටික එකතු කරනවා. ඒක ඔයාලට පේනවා වට්ටක්වත් මම අද එකතු කරගන්නවා. සුකිනි ඔයාලා දන්නවා ඇති. ඔකට අරාබි භාෂාවෙන් කියන්නේ කූසා කියලා තමයි. ඉතින් සුකිනි මම මෙතන එකතු කරගෙන කියන ලංකාවේ නම් ටිකක් ගණන්. ඔයාලට පුළුවන් ඒ වෙනුවට වෙන එළවලු වර්ගයක් මේකට එකතු කරගන්න. බෝන්සි, එහෙම නැත්නම් ග්‍රීන් පීස්, ඒ වගේ දෙයක් උනත් මේකට එකතු කරගන්න පුළුවන්. ගෝවමල් තමයි මම මේක එකතු කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා කැමති එළවලු ප්‍රමාණයක් මේකට ගන්න පුළුවන්. මම මෙතන කිලෝ එකක් අරන් තියෙන ඔක්කොම මික්ස් කරලා කිලෝ එකක්. හාල් අරන් තියෙන්නේ බාස්මති හාල් ග්‍රෑම්ස් 500ක් තමයි. මේ වෙනකොට මම හොදලා පෙන්නන්න තියලා තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ මතක් කරන්න ඕන. ඔයාලා සම්බහාල් ගන්නවා නම් මේ එළවලු භාගයට කම්බනකට තමයි මම එකතු කරන්නේ. ඔයාලා ටිකක් වේලස්සන එකතු කරගන්න. මොකද බාස්මති හාල් එකට වඩා සම්බහාල් ටිකක් වැඩිපුර තැන් දෙන්න ඕන නිසා. දැන් මම මේකට වතුර ලීටරයක් එකතු කරගත්තා. ඉතින් වතුර ලීටරයක් එකතු කරගෙන මම විනාඩි 6ක් විතර මේක තම්බ ගන්නවා. සම්බහාල් ගන්නවා නම් ඔයාලා විනාඩි 3ක් වගේ තම්බගෙන සම්බහාල් එකතු කරන්න පුළුවන්. මේ හාල් බාස්මති එක ඉක්මනින් තැම්බෙන නිසා තමයි මම මේ විදිහට හදන්නේ. හාල් ග්‍රෑම්ස් 500ක් අරන් තියෙනවා එළවලු කිලෝ එකට. ඊටම පෝෂණීය විදිහ ඔයාලට මේක කන්න පුළුවන්. වෙන කිසිම කරි එකක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ තරම් රසවත් සිම්පල් ප්‍රණීත බිරියානි එකක් තමයි. හාල් ටික එකතු කරගත්තා. ඊට පස්සේ මම මේකට තක්කාලි පේස්ට් එක අරගෙන තියෙනවා. මේ සැහැඳි 3ක් විතර මම මේකට එකතු කරගන්නවා. ඉතින් වැඩිපුර අවශ්‍ය නම් ඔයාලට පුළුවන් තව ටිකක් වැඩිපුර එකතු කරගෙන පාට සහ රසය වැඩි කරගන්න. ඉතින් ඒ විදිහට එකතු කරගෙන මේක හොඳින් කලවම් කරලා මේකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්නවා. ඒ වගේ මතක් කරන්න ඕන ඔයාලට බදින වෙලාවට මම බේලිස් එකතු කරගත්තා. ඉතින් ඔයාලට කැමති නම් බේලිස් කැමති එනිසා කරාබිනේට් උනත් ඔයාලට පුළුවන් එකතු කරගන්න. ඉතින් අමුද්‍රව්‍ය ගොඩක් අඩුවෙන් තමයි මම මේක හදන්නේ. ඕනම කෙනෙකුට හදිසි උනත් හදාගන්න පුළුවන්. එළවලු ටික එකතු කරන මේ බත් එකක්. ලුණු ඒ වගේම දෙහි ගෙඩිය මේක ඇවිල්ලා ලුණු දෙහි තමයි. ඒකෙන් ලුණු දෙහි ගෙඩියක් නැතිනම් ඔයාලට පුළුවන් අඹ අච්චාරු කෑලි දෙකක් මේකට එකතු කරලා මේ විදිහට බත උයා ගන්න. මේ තියෙන විනාඩි 6කට පස්සේ බත ඉදිනට පස්සේ භාගයට තව තියෙනවා මේකේ අඩිය වතුර. එතකොට තමයි ලුණු කොළ ටික එකතු කරගන්නේ. ඊට පස්සේ වහලා තියලා විනාඩි 2-3කින් නැවත මම මේකට එකතු කරගන්නවා පෙරුම් කායන් කුඩු ටිකක්. ඉතින් ඔයාලා කැමති නම් තියෙනවා නම් මේ දේ එකතු කරගන්න විශේෂයක් නැහැ.
මේ සම්බහාල් වලින් හදනවා නම් ඔයාලා එළවලු තැම්බෙන්න කලින් තමයි එකතු කරන්න ඕන හාල් ටික. ඉතින් බාස්මති හාල් ඉක්මනට තැම්බෙන නිසා තමයි මම ටිකක් එළවලු තැම්බෙන්න ඇරලා එකතු කරගත්තේ. ඔයාලට පේනවා ලස්සනට හාල් ටික තැම්බිලා තියෙනවා. තව ටිකක් මේක මට සොෆ්ට් එකට තැම්බෙන්න ඕන. ඒක නිසා මම මේක නැවත වහලා මේකට බටර් ටිකක් උඩින් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් දුන් තෙල් බටර් වගේ දෙයක් උඩින් එකතු කරලා තව ටිකක් රස්නේ අඩුවෙන් වහලා මේක තම්බ ගන්න. එතකොට තමයි අපේ බත් එක හොඳ සුවඳට රසට එන්නේ. විනාඩි 15ක් වගේ පුංචි කාලෙකින් ඔයාලට පුළුවන් මේ බත් එක හදාගන්න. ඔයාලට වැඩ අධික දවසකට එහෙම නැතිනම් ගෙදර ගොඩක් අඩුපාඩු තියෙන දවසකට ගෙදර තියෙන ඔක්කොම එළවලු වර්ග එකතු කරලා මේ වගේ රසවත් බතක් හදාගන්න පුළුවන්. මේ එකතු කරන්නේ බටර් තමයි. ඉතින් ඔයාලට පුළුවන් මේකට දුන් තෙල් ගී වගේ දෙයක් එකතු කරගන්න. තව විනාඩි 3ක් මම මේක නැවත වහලා තියෙනවා. ඉතින් වහලා තිබ්බට පස්සේ තමයි මේ බටර් ටික හොඳින් දිය වෙලා බත් එක හොඳට සොෆ්ට් එකට තැම්බිලා රසට සුවඳට එන්නේ. පුංචි පුංචි ටිප්ස් තියෙනවා. ඉතින් බත් එකක් හදනකොට ඒකයි ඔයාලට විශේෂයෙන් මේකෙන් දේවල් කීපයක් ගන්න පුළුවන්. අච්චාරු එහෙම නැතිනම් ලුණු දෙයි වගේ දෙයක් දාලා බිරියානි එකක් හදනකොට ගොඩක්ම රසයි. මේ ක්‍රමයට හදලා බලන්න. දැන් අපේ බත රෙඩි. ඉතින් අපි මේක මම දාගන්නේ කෙසෙල් කොලයකට තමයි. ඉතින් හරිම රසට සුවඳට කන්න පුළුවන් කෙසෙල් කොලයක දාගෙන ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සනට ඕනම කෙනෙකුට ගෙදර පිළිගන්නන්න මේ විදියට. ඔයාලා දැක්කා ගොඩක් ලොකු වියදමක් ගියේ නැහැ. ඉතා පුංචි දෙයක් තමයි අවශ්‍ය වුනේ. සුළු දේවල් ප්‍රමාණයක්. ඉතින් ඊට උඩින් මම මේක සරස ගන්නවා පාට මාළු මිරිස්. ඒ කියන්නේ කැප්සිකම් බෙල් පේපර් වලින් මේක කපලා මේ විදියට චූටි කෑලි වලට කපලා උඩින් සරස ගන්නවා. විශේෂයක් නැහැ. ඔයාලට පුළුවන් මේ වෙනුවට එහෙම නැතිනම් කොත්තමල්ලි කොළ ටිකක් කපලා එහෙම නැතිනම් පාස්ලි ටිකක් කපලා මේකට ඉහලත් ලස්සන කරගන්න පුළුවන්. විශේෂයෙන්ම මගේ යාළුවෝ ඉල්ලලා තිබුණා වෙජිටේරියන්ලට කෑම එකක් දෙන්න කියලා. ඉතින් ඒගොල්ලෝ හින්දා තමයි විශේෂයෙන් මේ කෑම එක හදන්නේ අද. වෙජිටේරියන්ලට ගොඩක්ම වටිනවා. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. රස බලන්න තමයි යන්නේ කෙසෙල් කොලේ දාලා. ඔයාලටත් ගොඩක් වැදගත් වුණා නම් තවත් කෙනෙකුට බලන්න මේක ෂෙයා කරන්න. ඒ වගේම හැමදාම මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.